ඉන්දියාවේ කොල්ලෙක් ඉන්නවද? යාපනයේ කොල්ලෙක් ඉන්නවද? එක එකක් නෑ. ඔක්කොම හලාවත, උදව්ව, කොළඹ, ගාල්ල. ඔන්න ටීම් එකේ සෙට් එක. ලංකාව කියන්නේ ඔය සෙට් එක. මහියංගනේ එකෙක් නෑ. යාපනයේ එකෙක් නෑ. අනුරාධ යකෝ හයිය හත්තිය තියෙන උන්ට මේ කොළඹ සීනි බෝල උන්ට නෙවෙයි. ඈ මම කියන්නේ ඒක මෙහෙම. ලංකාවට ක්‍රිකට් ගහන හැමතැනම ටැලන්ට් එක හොයා ගන්න ඕන බං. හරිද? දැන් උඹ බලපන් රෂිද් ખાන් පාකිස්තානේ. උඹ රටේ ටැලන්ට් එක තිබුණා. අපේ මේ උද්ඝෝෂණය කරයි නේ පිට රටක ගත්තොත්. වැඩක් නෑ බං ලංකාවේ හදාගන්න නම් මරන්න ඕන ඔය ඉන්නේ උන්. මට මෙතන ජාතිවාදයයි ඔක්කොම අල්ලන ඕනේ. ඈ.